අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අද සුබලුන්ව එකතුලා ඉන්නේ. ඉතින් අද මේ එපිසෝඩ් එකේ මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ දැන් ඔයා සේව් කරලා තියෙන නම්බර්ස් තියෙනවා. මේ සරලම කතා කරනවා. ඔයා සාමාන්‍ය ඔයාගේ ෆෝන් එකේ නම්බර් සේව් කරලා තියෙනවා. මෙන්න මේ නම්බර් සේව් කරන් පස්සේ සමහරක් වෙලාවට ඔයා ෆෝන් එක ඕෆ් කරලා ආයෙ ෆෝන් එක ඔන් කරද්දී මේ නම්බර්ස් විතර ෆෝන් එකේ නම්බර්ස් විතරක් තියෙනවා. ඔයාගේ contact එක සේව් කරපු name එක පෙන්වන්න නැති වෙලාවල් තියෙනවා. ඔයාලට මේක හොඳට වෙලා ඇති සමහරක් අවස්ථාවන් වලදී contact number එක තියෙනවා. නමුත් ඒක පෙන්වන්නේ නැහැ සේව් කරපු නමෙන්. අපි උදාහරණයක් ගත්තාම අපි හිතමු අමර කියලා contact එකක් තියෙනවා. මේ contact එක save කරලා තියෙනවා අමර කියලා නේන නම් එකෙන් මෙයාගේ phone number එක save කරලා තියෙනවා. නමුත් ඔයා phone එක on කරන් පස්සේ මේකේ මෙයාගේ නම පෙන්වන්න නැතුව නිකන් number එක විතරක් පෙන්වනවා. මේක WhatsApp එකේ සහ සමහරක් වෙලාවට ඔයාගේ contacts සාමාන්‍යයෙන් phone එකේ තියෙන contacts වල තියෙන application එකෙත් මේක වෙන්න පුළුවන්. ඉතින් මේක හදාගන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ. ඉතින් මේක 100%ක්ම හදාගන්න පුළුවන් වෙයිද කියන එක හරියටම දන්නේ නැහැ. නමුත් මේකේ පොඩි steps කිහිපයක් තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් මේකට solution එකක් හොයාගන්න. එහෙනම් අපි වීඩියෝට යමු. ඔයාගේ ෆෝන් එකේ ඔයාලට පුළුවන් මේ settings ටික හදාගන්න. මේ ටික හැදුවොත් ඔයාලට මේකට solution එකක් හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් මුලින්ම ඔයාගේ ෆෝන් එකේ settings වලට එන්න. settings වලට ආවන් පස්සේ ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. scroll down කරලා පල්ලෙහාට ගියන් පස්සේ app and permissions කියලා තියෙනවා. මේ app and permissions කියන එක click කරන්න. ඒක click කරන් පස්සේ මෙතනදී තියෙනවා app manager කියලා. මෙන්න මේ app manager එකට යන්න. app manager එකට ආවන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ පල්ලෙහාටම ගියන් පස්සේ contacts කියලා application එක බලා ගන්න අවස්ථාව ලැබෙයි. මෙන්න මේකේ ඔයා contacts කියලා හොයා ගන්නවා. දැන් මගේ මෙතන තියෙනවා මම ක්ලික් කරනවා. ඒකට ගියන් පස්සේ මෙතන තියෙනවා remove permissions and free up space කියලා. මෙන්න මේක වගේ ටික් එකක් වඩලා තියෙනවා නම් මෙන්න මේක අයින් කරන්න. මෙතන මෙන්න මේක ටික් එකක් වඩලා තියෙනවා නම් මේක අයින් කරන්න. අයින් කරලා මෙතන තියෙනවා storage කියලා option එක. මේ storage එකට යන්න. storage එකට ගියන් පස්සේ මෙතනදී total apps සහ data කියලා තියෙනවා. මෙන්න මෙතන clear cache කියන යට තියෙනවා clear cache කියලා. මෙන්න මෙතන clear cache එක click කරලා මේකේ cache clear කරලා දාන්න. ඉතින් clear cache එක මෙහෙම click කරනවා. මම දැන් clear කරලා තියෙන නිසා මම මේක click කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් clear cache එක දෙන්න. ඊට පස්සේ ඔයා නැවත මේකෙන් අයින් වෙලා මේ app manager එකේම ඔයාගේ phone එකට phone කියන application එකට යන්න ඕනේ. ඉතින් මෙතින් ඔයාලට ෆෝන් එක හොයාගන්න පුළුවන්. මේ තියෙන ෆෝන් කියන ඇප්ලිකේෂන් එක මම ඒක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරන් පස්සේ ඊට පස්සේ එතනදිත් ඔයාගේ remove permission and free up space එකට ටික් එකක් වැටලා නම් ඒක අයින් කරන්න. ඊට පස්සේ තියෙනවා උඩ storage කියලා. මේ storage එකට එන්න. storage එකට ආවම පස්සේ එතනත් තියෙනවා clear cache කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන clear cache එක ක්ලික් කරලා cache ටික clear කරන්න. ඉතින් මෙන්න මේ settings දෙක හැදුවන් පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එක restart කරන්න. ෆෝන් එකේ ඉතින් ඔයාලට power button එක press කරලා restart කරන්න පුළුවන්. ඒක ඔයා දන්නවා සාමාන්‍ය විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ෆෝන් එක restart කරාන් පස්සේ මේ දෙක හදලා බොහෝ දුරට 75ක් වගේ මට නම් ඇත්තට මේක හරි ගියා. ඉතින් ඒක තමයි මම මේ වීඩියෝ එකත් කරේ. ඉතින් ඒක try කරලා බලන්න. සමහරක් වෙලාවට ඒක හරියන්න අවස්ථාවක් තියෙනවා. සහ ඒ වගේම මෙතනදී මේ option එක හරි ගියේ නැත්නම් ඔයාලට පුළුවන් ෆෝන් එක restart කරන්න. ෆෝන් එක restart කරද්දිත් ඒ පළවෙනි වතාවේදී හරි ගියේ නැත්නම් ඔයා දෙපාරක් විතර පොඩ්ඩක් වෙලා ඉඳලා ෆෝන් එක restart කරන්න. එහෙමත් තුන නැත්නම් ෆෝන් එක shut down කරලා ෆෝන් එක off කරලා නැවත on කරලා බලන්න. ඉතින් මේක පුංචි issue එකක්. පොඩි bug එකක් වගේ දෙයක් තමයි මේක. අර දෙක අර විදිහට කරලා ඔයාලට හදාගන්න පුළුවන් වෙයි. එහෙම බැරි වුණත් ඔයාලට පුළුවන් shut down කරන්න. shut down කරලා එහෙම නැත්නම් restart කරලා ඔයාලට මේ settings නැවත ඒ කියන්නේ අර phone number එකේ contact save වෙන විදිහට සේව් කරපු names වලින් හදාගන්න පුළුවන්. සහ WhatsApp එකේ මේ ප්‍රශ්නේ WhatsApp එකට විතරක් එනවා නම් ඔයාලට පුළුවන් WhatsApp එක අප්ඩේට් කරන්න. මෙන්න මේ වගේ පුංචි options වලින් ඔයාලට පුළුවන් මේකේ මේ issue එක හදාගන්න. ඉතින් මම හිතනවා මේක මේ ගොඩක්ම සරල ප්‍රශ්නයක්. නමුත් ගොඩක් වෙලාවට ඒක වදයක් වෙනවා. සමහරක් වෙලාවට අපිට contact number එකක් අපි හොයාගන්න ගියාම ඉතින් මම හිතනවා මේකට solution එක මේ වීඩියෝ එකෙන් ඔයාලට හම්බෙන්නේ නැති කියලා. තාම subscribe කරලා නැත්නම් පළතර රතු පාට subscribe button එක click කරලා notification on කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හමු. ඔයාලා හැමෝටම ජය වේවා.